හායි මගේ යාළුවනේ කොහොමද ඔයාලට? ඔයාලා හැමෝම ගොඩාක් හොඳින් ඉන්නවා කියලා විශ්වාස කරනවා. ඉතින් අද දවසේදීත් මම කරන්න යන වීඩියෝ එක ක්‍රොස් ස්ටිච් වලට අදාළ වීඩියෝ එකක්. ඒක මගෙන් කීප දෙනෙක්ම අහපු ප්‍රශ්නයකට උත්තරයක් විදිහට තමයි මම අද වීඩියෝ එක කරන්නේ. හරි අපි යමු වීඩියෝ එකට. එහෙනම් අද පාඩම මොකක්ද කියලා බලන්න. අද දවසේදී කියලා දෙන්න යන්නේ ගොඩක් අය මගෙන් ඇහුවා පික්චර් එකක් කොහොමද හරියට සෙට් කරගන්නේ? ඒ කියන්නේ chart එකක්. දැන් ඒගොල්ලන්ට සමහර අයට දන්නේ නැහැ අලුතෙන්ම පටන් ගන්න අයට මේක කොහොමද සෙට් කරගන්නේ? ඒ කියන්නේ දැන් පුංචි රූපයක් නම් තනි පිටුවකට වගේ එන්නේ. එහෙම නැතු ලොකු රූපයක් මහන කෙනෙකුට නම් මේක කොටස් වලට සමහර වෙලාවල් වලට A4 එකක ප්‍රමාණයෙන් වගේ එහෙමත් නැත්නම් ඊට අඩු හෝ වැඩි ප්‍රමාණයක කොටස් තමයි එන්නේ. දැන් මේ පින්තූරේ ගත්තොත් මේක ඇවිල්ලා සම්පූර්ණ මෙතන මේ පිටුවේ විතරයි. මේකේ විතරයි තියෙන්නේ. එතකොට මෙතනදී ගැටලුවක් වෙන්නේ නැහැ. සහ එතකොට දැන් මම ඔයගොල්ලන්ට අද ගෙනල්ලා පෙන්වන්න තීරණය කරා මේ වගේ. මේ chart එක මම ඇත්තටම ඔයගොල්ලන්ට charts ගන්න පුළුවන් නම් PDF එකක් විදිහට PDF එක අරගෙන ඔයගොල්ලෝගේ mail එකට දාගන්න. mail එකට දාගෙන ඊට පස්සේ ඔයාගේ ගෙදර printer එකක් නැත්නම් ඔයාට communication එකට ගිහිල්ලා communication එකට දෙන්න පුළුවන් ඔයාගේ mail එකෙන් ඒ අදාළ කෙනාගේ mail එකට දාලා කියන්නේ communication එකේ වැඩ කරන කෙනෙක්ගේ machine එකට දාලා ඊට පස්සේ එයාට කියලා මේකේ color print out එකක් හරි black and white print out එකක් හරි ඔයාට ගන්න පුළුවන්. දැන් මම මේක අරගෙන තියෙන්නේ color එකෙන්. මෙතනදී ගානේ වෙනසක් සිද්ධ වෙනවා. ඔයගොල්ලන්ට color ගන්නකොට ටිකක් ගණන් වැඩි, black and white ගන්නකොට ගාන ටිකක් අඩුයි. කොහොම ගත්තත් ප්‍රශ්නයක් නැහැ. මට හිතුණා මේක color එකකින් ගන්න ඕනේ කියලා. ඒක නිසා මම color එකකින් ගත්තා. එතකොට print out ගත්තාම දැන් මේකේ එන්නේ මේ වගේ කොටස් වලට. දැන් මේ බලන්න. මේ විදිහට පිටු 4කට තමයි මේ රූපය ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඔයාලට දැන් මෙතන දීලා තියෙනවා සංකේත ටික, එහෙම නැත්නම් සිම්බල් ටික, ඊට පස්සේ නම්බර්ස් ටික. මේක ඇවිත් තියෙන්නේ ඇන්කර් වලින්. ඇන්කර් වලට අදාළ මේ සිම්බල් වලට අදාළ නම්බර්ස් ටික මෙතනින් දීලා තියෙනවා. ඒ විදිහට තමයි මෙතන තියෙන්නේ. එතකොට දැන් මෙතන මේ තියෙන මෙම රූපය පහත දැක්වෙන ලෙස සම්බන්ධ කරගන්න. A, B, C, D විදිහට හදා ගන්න ඕන. දැන් මෙතන මෙයාලා දාලා තියෙනවා මේ A එක B එක C D කියලා අනිත් ඒවා ටික ඒ විදිහට දාලා තියෙනවා. එතකොට ඔයාලට තියෙන්නේ A පිටුව මෙතනින්, B පිටුව මෙතනින්, C පිටුව මෙතනින්, D පිටුව මෙතනින් අලව ගන්න. හරි. එහෙම දීලා නැත්තම් බොහොම charts වල ඒ වගේ එන්නේ නැහැ. එතකොට ඔයාට කරන්න තියෙන්නේ සමහර charts වල දැන් මේකේ දීලා නැහැ ඔන්න බලන්න. page number 1. හරි. මේකේ දීලා නැහැ. මම ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම් ඒක. දැන් ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එකෙන් හරි මොකක් හරි group එකකින් හරි මේ chart එකක් ගන්නකොට එතන සඳහන් වෙනවා මේ කෙළවරේ හරි මේ කෙළවරේ හරි මෙතන පල්ලෙහා. මේ කොහේ හරි කෙළවරක page 1, page 2, page 3, page 4 කියලා. එතකොට ඔයගොල්ලන්ට තියෙන්නේ page 1 එක, 2 එක, 3 එක, 4 එක. එතකොට ඒ ටිකට අදාළව ඔයාට දැන් අවශ්‍ය නම් A4 size එකෙන් pages 4කට ගන්න. එතකොට අරගෙන ඔයාට තියෙන page 1 එක මෙතනින් තියෙනවා. බලනවා page 2 එක සමහර විට මේ පැත්තට එන්නත් පුළුවන්, පල්ලෙහාට එන්නත් පුළුවන්. ඊට කලින් ඔයා හොඳට බලන්න ඕන ඒ රූපේ. දැන් හිතන්නකෝ මනුස්ස රූපයක් මේ විදිහට තියෙනවා. දැන් මෙයාගේ වම් ඇහැ මේ පැත්තේ, දකුණු ඇහැ මේ පැත්තේ තියෙනවා නම් ඒ කියන්නේ page 1 එක මෙහි, page 2 එක මෙහි නම් ඔයාට ඒක හොයාගන්න simple. එතකොට ඔයා ඒ page 1 එක මෙතනින් අලවලා page 2 එක මෙතනින් අලව ගන්න පුළුවන්. හැබැයි සමහර වෙලාවකටද දැන් මෙයාගේ page 1 එක තියෙන්නේ මේ ඇහැ. page 2 එක තියෙන්නේ මේ කඳ හරිය, මේ පපුව කොටස. page 3 එකේ තමයි ඊළඟ ඇහැ තියෙන්නේ. ඊට පස්සේ page 4 එකේ තමයි මෙයාගේ අනිත් පැත්ත තියෙන්නේ පල්ලෙහා කොටස. එතකොට ඔයාට මෙතන page 1, 2 අලවන්න බෑ.
ඔයාට කරන්න තියෙන්නේ page 1 2 3 4 තේරෙනව නේද? හොඳට ඉස්සෙල්ලා පිටු ටික අලව ගන්න කලින් ඔයා හොඳට ස්ටඩි කරන්න ඕන ඔයාගේ පික්චර් එක chart එකට ඇවිත් තියෙන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් සමහර වෙලාවල් වලට ඔයා එක හැක් දැන් මෙතනින් මේව කරලා ඔයා page 2 එක හිතන්නකෝ. ඔයා හිතන්නේ දැන් මේ ඇහැ මෙතන තියෙන්නේ 2 එක ඔයා මෙතනින් අලවනවා. හැබැයි 2 එක ඇවිත් තියෙන්නේ මෙතන කොටස. ඔයා මේක අරන් මෙතනින් මේව කරොත් තනිකරම රූපේ වෙනස්නේ. ඒක නිසා හොඳට ඒක ගැන කල්පනාකාරී වෙන්න ඕන. ඒ විදිහට තමයි දැන් page එක තියෙන්නේ. ඊට පස්සේ ඔයාට තියෙන්නේ දැන් මේක පළවෙනි පිටුව දෙවෙනි පිටුව අරගෙන මෙතන මේ ගානට සෙට් වෙන්න මෙහෙම අලව ගන්න. මේ හිඩසක් තියෙනවානේ. මේ හිඩසෙට මෙතන ජොයින් කරන්න. මෙතන ජොයින් කරන්න හිඩසෙට. තේරෙනව නේද ඔයාලට මං කියන එක? මම මෙතනින් නිකන් මෙහෙම කරන්න. දැන් මෙතනත් හිඩසක් තියෙනවා, මෙතනත් හිඩසක් තියෙනවානේ. මේ එක තැනක හිඩස කපන්න. දැන් අපි මෙතන මේක කැපුවා කියන්නකෝ. මම මේක මෙහෙම කැපුවා කියන්නකෝ. දැන් මේක මෙහෙම කපලා තියෙන්නේ. දැන් මෙතන මේක මෙහෙම සෙට් කරනකොට මේ විදිහට ගානට මේක සෙට් වෙනවා. පේනව නේද ඔයගොල්ලන්ට? මේ විදිහට. එතකොට මේ පිටුව මේකට උඩින් අලව ගන්න. එහෙම නැත්නම් මේ පිටුව මේකට උඩින් මේක අරගෙන මෙතන කපලා මෙතනට අලවන්න. පැහැදිලි නේද? ඊට පස්සේ ඒක ලස්සනට හදාගන්න. ඊට පස්සේ තවත් ගැටලුවක් සමහරව අහලා තියෙනවා මගෙන්. මෙතන මේ තියෙන අංක මොනවද මේවා කියලා. ඒකත් ඔයාලට ගොඩාක් ලොකු උදව්වක් වෙනවා මේ chart එක අලව ගනිද්දී. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ අලවන්නේ නැතුව මහනවා නම් ඒකත් ඔයගොල්ලන්ට ලොකු උදව්වක් වෙනවා. දැන් මෙතන 10 20 මේ හැම කොටුවක් ඇතුළෙම තියෙන පුංචි කොටු 10ක්. එතකොට 10 20 30 40 50 60. ඊට පස්සේ දෙවෙනි page එකට ඔයා යනකොට ඔයාට පේනවා මෙතන දැන් මෙතන 60 නේ, ඊළඟට 70 වෙන්න ඕන. මෙන්න 70. දැන් හිතන්න ඔයා දැන් මේ පිටුව අලවන්න ගියා නම් ඔයාට පැහැදිලිව පේනවා මෙතන නම්බර් එකක් නැහැ. එතකොට ඔයාට තේරුම් ගන්න පුළුවන් මේක නෙමෙයි උඩ අතට එන්න ඕන ඊළඟ පිටුව කියලා. පළවෙනි පිටුව අලවලා ඔයා දෙවෙනි පිටුව අලවනකොට ඔයා තීරණය කරන්න ඕන මෙතන උඩ නැහැනේ 70 ඉඳලා පටන් ගන්න නම්බර්ස් ටික කියලා. එතකොට ඔයා කරන්න ඕන මේක තමයි දෙවෙනියට උඩට එන්න ඕන පිළිවෙල. හරි. ඒක හරහට එන කොටස. එතකොට පල්ලෙහාටත් මේ විදිහට තියෙනවා. 10 20 30 40 50 60 70 80 90 100. ඊට පස්සේ ඔයාට තියෙන්නේ දැන් යට ඊළඟ පිටුව අලව ගන්න. දැන් මෙතන අලවුවොත් ඔයා දන්නවා මේක නෙමෙයි පල්ලෙහාට එන්න ඕන ඊළඟ පිටුව කියලා. මොකද මෙතන අංක නැහැ. එතකොට ඔයා දැනගන්නවා මෙන්න මේක තමයි ඔයාගේ ඊළඟ පිටුව කියලා. දැන් අපි මෙතනින් ඉවර කරේ 100 නේ. 100. ඊළඟට ඔයාට 110 එන්න ඕන. ඔයාට මෙතන නම් print වෙලා නැහැ, කැපිලා ගිහිල්ලා වගේ. මෙතන තමයි දැන් 110 120 130 40 මේ 180 190 200 210 මේ විදිහට පල්ලෙහාට ගිහින් තියෙනවා. මම හිතනවා මේ ප්‍රශ්නේ තියෙන හැමෝටම ඒකට විසඳුම හම්බුණා කියලා. ඒක නිසා ඔයාලා හරහට තියෙනකොට 10 20 30 ගලපලා ඒක හරහට සෙට් කරගන්න. 10 20 30 40 50 පහළට තියෙන කොටස 70 එක පිටුවක් ඉවරයි නම් ඔයා ඊළඟ පිටුව හොයන්න ඕන 80 ඉඳලා පටන් ගන්න පිටුව. ඒක තමයි යටට ඊළඟට එන්න තියෙන පිටුව. ඉතින් මම හිතනවා මේ ප්‍රශ්නේ තිබ්බ අයට දැන් ඒක විසඳුණා කියලා. මේ ගැන තවත් මොන හරි අපහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට කමෙන්ට් එකක් දාන්න. සහ ඔයගොල්ලන්ට මාව සම්බන්ධ කරගන්න පුළුවන් She Smart FB page එකෙන්. page එකේ messenger හරහා මට ඔයගොල්ලන්ට පුළුවන් නම් message කරන්න. මම message එකට දාන message වලට සහ YouTube එකේ comments වලට දාන හැම message එකකටම මම reply කරනවා. මට කාලේ තියෙන හැම වෙලාවකම. ඒක නිසා ඔයගොල්ලන්ට තියෙන ගැටලුව අනිවාර්යයෙන්ම निराකරණය කරගන්න. මගෙන් අහන්න ඕනම ප්‍රශ්නයක් මම ඒ හැම දෙයකටම උත්තර දෙනවා. එහෙනම් අද දවසේ වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම ගොඩාක් ආදරෙයි.